විශේෂ රාමසාන් වැඩසටහන. අස්සලාමු අලයිකුම්. ශාන්තිය හා සමාදානයේ උදා වේවායි ප්‍රාර්ථනා කරමින් මෙම වසරේ රාමසාන් වැඩසටහන තක්බීර් නොහොත් අල්ලාහගේ නාමයෙන් ආරම්භ කරමු. අල්ලාහු අක්බර් අල්ලාහු අක්බර් අල්ලාහු අක්බර් ලා ඉලාහ ඉල්ලල්ලාහ් වල්ලාහු අක්බර් الله أكبر ولله الحمد الله أكبر رامسان يانو پرايوگي کو انيكا گي اوشتاوين درنگي نيمائي مهلا اصل وسيان سندها مسلمي کو تأتي وغقيم گيان پهدا ديم سندها كيٹي ديشنياك سري لانكا ويسيت آچاري محمد اسات متدما أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم අල්ලාහ් තාලාගේ කෝපයටත් ශාපයටත් භාජනය වූ සියලු ෂයිතන් වරුන්ගේ ආරක්ෂා පතමින් මහා කාරුණික පරම දයාබර අල්ලාහ් තාලාගේ අපි උතුම් නාමයෙන් ආරම්භ කරමින් ඔබ සියලු දෙනාටම අසා සිටින ඔබ සියලු දෙනාටම ඉස්ලාමීය සුබ පැතුම වන අල්ලාහ් තාලාගේ ශාන්තිය හා සමාදානය හිමි වේවා අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතු සහෝදර සහෝදරවරුනි වැඩිහිටියනි දෙමෝපියෝරුනි අද වර්තමාන ලෝකයේ දෙස අපි බලන විට මිනිසා කොතරම් කාර්යබහුල ජීවිතයක් ගත කරනවාද කියලා කිව්වොත් ඇත්ත වශයෙන්ම අද වර්තමාන ලෝකයේ මිනිසයා යන්ත්‍රයක් වගේ එහෙමත් නැත්නම් තවත් තේරෙන විදිහට කියනවා නම් යාන්ත්‍රීකරණයකට පත් වෙලා ඉන්නවායි කියලා කිව්වොත් අපිට කිසිම සැකයක් නැහැ මොකද හේතුව මිනිසාගේ ක්‍රියාකාරීත්වය අපි අරගෙන බලනකොට වර්තමාන අති දාවනකාරී පරිසරයක ජීවත් වන මිනිසයාගේ ජීවිතය දෙස අපි බලනකොට ඇත්ත වශයෙන්ම ඔහුට තමන්ගේ දෙමව්පියන් සමග තමන්ගේ සහෝදර සහෝදරියන් සමග තමන්ගේ නෑදෑයින් සමග කාලය ගත කරන්න තරම් අවකාශයක් නැති තරමට ඔහු තම තමන්ගේ කටයුතු වල යෙදිලා ඉන්න යුගයක අපි ජීවත් වෙනවා බටහිර ලෝකයේ දෙස අපි බලනකොට ඔවුන්ගේ සංකල්පයට අනුව මිනිහෙක් සමග විනාඩි 10ක් කතා කරන කිරීමට ගත කරන කාලය කිසියම් රැකියාවක් කළා නම් කිසියම් ඩොලර් ප්‍රමාණයක් උපයන්න පුළුවන් කියලා කල්පනා කරනවා මෙන්න මේක තමයි අපි කියන්නේ මිනිසයා යාන්ත්‍රීකරණයට භාජනය වෙලා තියෙනවා කියන මෙන්න මේ தத்துவය තුල මිනිසයා එදිනදා ජීවිතයේ හමුවන පිරිසක් අතර අසල් වාසීන් ඉතා වැදගත් පිරිසක් වෙනවා ඉස්ලාමීය සංකල්පය අනුව ඉස්ලාමීය දෘෂ්ටි කෝණයට අනුව අසල් වාසීන් පිළිබඳව පරිශුද්ධ අල් කුර්ආනයේ උතුම් නබි මුහම්මද් තුමාණන්ගේ දේශනවලත් ඉගැන්වීම්වලත් අවවාදවලත් බොහෝ ස්ථානවල විවිධ ආකාරයේ සඳහන් කරලා තියෙනවා කොතරම් දුරට අසල් වාසීන් සමග මුස්ලිම් වරුන් කටයුතු කරන්න ඕනද කුළුපදව ආශ්‍රය කරන්න ඕනද ජීවත් කරවන්න ඕනද කියන එක ඉතාම පැහැදිලිව බොහෝ තැන්වල සඳහන් වෙලා තියෙනවා සහෝදරවරුනි ඔබ දන්නවා ජිබ්‍රීල් කියලා අපි ඉංග්‍රීසි කියන ගබ්‍රේල් කියලා මේ ජිබ්‍රීල් කියන සුරදූතයා ඒන්ජල් කියලා අපි කියන මේ සුරදූතයා දවසක් නබිතුමා ළඟට ඇවිල්ලා නබිතුමාට දිගින් දිගටම අසල් වැසියන්ට කළ යුතු යුතුකම් ගැන සඳහන් කරනවා දිගින් දිගටම සඳහන් කරනවා නබිතුමා අවසානයේදී ජනතාවට දැනුම් දුන්නා මේ සුරදූතයා වන ජිබ්‍රීල් දිගින් දිගටම අසල් වැසියන් ගැන සනාන් කරන ආකාරයට මම කල්පනා කළා මුස්ලිම්වරුන්ගේ දේපලවල තමන් සතු දේපලවලින් යම් කිසි කොටසක් අසල් වාසීන් සඳහා නෑදෑයින්ට බෙදා දෙනවා වගේම අසල් වාසීන්ට බෙදා දීමද සිදුවේදෝ කියන තරමට මේ ජිබ්‍රීල් කියන දේ සුරදූතයා අසල් වාසින්ගේ යුතුයකම් ගැන දිගින් දිගටම සඳහන් කරගෙන ඉතියි. මෙන්න මේ සිද්ධිය තුලින් අපිට දැනගන්න පුළුවන් මුස්ලිම්වරේ සහ Tamange අසල් වාසියා එක්ක තියෙන සම්බන්ධය කොතරම් දුරට සමීපව තියාගන්න ඕනද කියන එක. මුහම්මදුන් සයිදුල් කවුනයිනි වත්තකලයිනි වල් ෆාරි කයිනි මින් උරුබින් වා
ජමි මෞලාය සහෝදරවරුනි ඒ නිසා තමයි දවසක් නබිතුමා තමන්ගේ අනුගාමිකයෙකුට නබි සගයෙකුට සඳහන් කරනවා ඔහුගේ නම අබූදර් අබූදර්ට කියනවා නබිතුමා අබූදර් ඔබ හොදි පිළියෙල කරනවා නම් ආහාරය සඳහා හොදි පිළියෙල කරනවා නම් ඒක ටිකක් වැඩිපුර වතුර එකතු කරන්න ඒ සඳහන් කරන හේතුව වැඩිපුර වතුරත් වතුර ටිකක් එකතු කරලා හොදි ටික වැඩිපුර හදලා ඔබේ අසල්වැසියාටත් ලබා දෙන්න සහෝදරවරුනි කල්පනා කරලා බලන්න මේ නබිතුමා මෙන්න මේ අවවාදයේ මේ ඕදන අවුරුදු 1429 කට කලින් ගිනි කාස්ටක අවුවේ ඒ වැලි කතරේ ඒ අරාබියාවේ මෙන්න මේ ඕදන අසල්වාසීන්ට කළ යුතු යුතුකම් පිළිබඳව ඔබේ ආහාර වේලේදී පවා අසල්වාසීන් ගැන මදක් චින්තනය කරන්න කල්පනය කරන්න කල්පනය කරන්න කියන එක ඒ සමාන් කිරීම වර්තමාන ලෝකයේද කොතරම් විශිෂ්ට පණිවිඩයක් මම මුලින් සඳහන් කළා මනුෂ්‍ය වර්ගයා අද යාන්ත්‍රීකරණයට භාජනය වෙලා තියෙන මොහොතක ඇත්ත වශයෙන්ම එදා නබිතුමාගේ අවවාදය වර්තමාන ලෝකී ක්‍රියාත්මකව කරනවා නම් ප්‍රායෝගිකව ක්‍රියා කරනවා නම් ඇත්ත වශයෙන්ම එදා නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා නම් සඳහන් කළ ඔන්න ඒ වදන සජීවීකරණය කරන්න වර්තමාන ලෝකයේ අපිට පුළුවන්කම ලැබෙනවා අසල් වාසින් යන තවදුරටත් නබිතුමා සඳහන් කරනකොට නබිතුමාණන්ගේ භාර්යාවක් වන ආයිෂාතුමිය අහනවා නබිතුමනි මට අසල් වාසින් දෙදෙනෙක් ඉන්නවා ඒ දෙදෙනාගෙන් මම යම්කිසි තිලිනයක් ත්‍යාගයක් පිරිනමනවා නම් මුලින්ම ඒ ත්‍යාගය පිරිනමිය යුත්තේ කාටද නබිතුමා කියනවා ඔබේ දොරපදට ආසන්නව සිටින අසල් වාසියාට කල්පනා කරලා බලන්න සහෝදරවරුනි නබිතුමා කිසිම මොහොතක කිව්වේ නැහැ ඒත ඔබේ අසල්වාසියා මුස්ලිම්වරයෙක් විය යුතුයි කියන එක. මොකද නබිතුමා ජීවත් වෙන පරිසරය තුළ මුස්ලිම් නොවන උදවිය පමණක් නොවේ. යුදෙව් ජාතිකෝ ජීවත් වුණා. වෙනත් වෙනත් ආගම් ආදාන පුද්ගලයෝ ජීවත් වුණා. මේ කිසිම ભેදයකින් තොරව යුතුකම අසල්වාසියෙකුට ඉටු කළ යුතු නම් ඒ අසල්වාසියා කුමන ආගම් මත වෙනවද කුමන දර්ශනයක ජීවත් වෙනවද කියන එක නෙමෙයි ඉස්ලාම් සඳහන් කරන්නේ. සහෝදර සහෝදරවරුනි ඒ නිසා තමයි සහාබවරු ඒ කියන්නේ නබිතුමාණන්ගේ අනුගාමිකයෝ තමන්ට යම්කිසි ලැබුණු ත්‍යාගයක් තියනවා නම් ඇත්ත වශයෙන්ම එය තමන්ගේ අසල්වාසීන් ලබා දෙන තරමටම නිහතමානී වුණා පරාර්ථකාමී ජීවිතයක් ගත කරලා ඒ ආදර්ශය ලෝකෙට පෙන්වුවා ඇත්ත වශයෙන්ම පරාර්ථකාමීව අසල්වාසීන්ට තමන්ගේ යුතුකම් ඉටු කරන්නේ කොහොමද කියන එක එහෙමනම් එදා නබිතුමා කියපු ඒ යුතුකම වර්තමාන ලෝකයේ අපි අනුගමනය කරමුයි සමහන් කරමින් ඔබ ඔබ සෑම දිනකටම සුභාසිංහණය පත කර පළ කරමින් අල්ලාහ් තාලාගේ ශාන්තිය සමාදාන හිමි වේවා අස්සලාමු අලයිකුම් ව රහ්මතුල්ලාහි ව බරකාතු බූදති බියදි ව බිජාබති කෆනි බරූදති බියදි ව බිජාබති කෆනි يا أمة انتظري فجري ولا تهني يا أمة انتظري فجري ولا تهني මෙම රාමසාන් සමයේ අප වෙනුවෙන් මෝබිමේ තීරණාත්මක සත්නකයේදී සිටින ශ්‍රී ලාංකික හමුදාවට ධෛර්යය හා ශක්තිය ලැබේවායි අපි ප්‍රාර්ථනා කර සිටිමු. فليهدموا بيتي بيتي من الطين فليهدموا بيتي بيتي من الطين أو خيمة نسجا من ريح كانوني මෙම වැඩසටහන අවසන් කරමින් කෙටි දේශනයක් ගෙන ආචාර්ය මොහොමඩ් අසාද් මහතා තාක්ෂණ සහාය ලබා දුන් මොහොමඩ් මුෂින් මහතා සහ වැඩසටහන සඳහා කාලය ලබා දුන් 3ZZZ සිංහල සේවයට අපගේ ස්තුතිය පුද කරන අතර ඉදිරිපත් කළ මා මොහමඩ් ඉලියාස් ඊත් දුබාර සල්ලල්ලාහු අලා මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් සල්ලල්ලාහු අලා මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම්